සුබ දවසක් යාළුවනි. ඔයගොල්ලෝ මේ ගතලානේ කැට්කොම්ම YouTube වීඩියෝ channel එකත් එක්ක. ඉතින් මම අදත් වෙනදා වගේම අලුත් site එකක් ගැන විස්තරයක් කරන් ආවා. මේකත් අර සාමාන්‍යයෙන් මම ඔයගොල්ලන්ට ගේන්නේ cryptocurrency mine කරන්න පුළුවන් sites තමයි ගොඩක් වෙලාවට මම ඔයගොල්ලන්ට අරන් එලා තින්නේ. මේකත් ඒ වගේ dogeminer කියලා site එකක්. මේකේ dogecoin mine කරන්න පුළුවන්. මම හිතලා ඉතින් ටිකක් හොඳ සයිට් එකක්. මම scam.You බැලුවා. scam.You එකේ නම් ටිකක් මේක එච්චරම හොඳ තත්ත්වයකට නැහැ. සාමාන්‍ය මැද තත්ත්වයක තමයි තියෙන්නේ. ඉතින් අපි කොහොම බැලුවත් මේ ගොඩක් සයිට් ඒ වගේ තමයි කාලයක් පවතිනවා. ඊට පස්සේ ඒව නැති වෙලා යනවා. ඉතින් අපිට මේක අවස්ථාව ලැබෙන හැටියට අපි මේකෙන් මයින් කරගන්න තමයි බලන්නේ. මේ සයිට් එකෙත් මම රෙජිස්ටර් වුණා. රෙජිස්ටර් වෙලා මේක මයින් කරන්න පටන් ගත්තා. ඊට පස්සේ ටිකක් දුර යනකොට මම ඊට පස්සේ මේකේ මයිනර් ෆාම් එකේ මේ මයිනර් ෆාම් එක සෝරි මේ මයිනින් ප්‍රොජෙක්ට්ස් තියෙනවා. ප්‍රොජෙක්ට්ස් කීපයක්. ඉතින් මම මේ මයිනින් ප්‍රොජෙක්ට් එකේ dogecoin 300ක් දීලා වෙලා අපිට එක ප්‍රොජෙක්ට් එකක් ගන්න පුළුවන්. මේ ප්‍රොජෙක්ට් එක මම ගත්තා. මේක කොහොමද මේක වෙන්නේ කියලා බලන්න. දැන් මෙතන මේ ෆ්‍රී හම්බෙන එක තමයි මේ මෙතන පෙන්නන්නේ. 1DH හම්බ වෙනවා. doge hash කියලා කියන්නේ මේ doge hash එකක් හම්බුණා. ඒකට 2% daily percentage එක 2% වගේ තමයි මේකෙන් මයින් වෙන්නේ. ඒ කියන්නේ මිනිත්තුවට dogecoin 1389 තමයි මෙතන මේ ෆ්‍රී හම්බෙන එකේ මයින් වෙන. ඒ කියන්නේ දවසකට dogecoin වෙන්නේ 0.02 ප්‍රමාණයක්. හරිම හිමින් තමයි මේක මයින් වෙන්නේ. ඉතින් ඒත් මම අර මිලදී ගත්තට පස්සේ මේ සයිට් එකේ ඉතාමත් වේගයෙන් මේක මයින් වෙන්න ගත්ත. මම ඒක ඔයගලන්ට පෙන්නන්නම්. ඉස්සෙල්ලා මම ඔයගලන්ට මේකේ මේ සයින් අප් වෙන හැටි කියන්නම්. ඔයගලන්ට කරන්න තියෙන පොඩි දෙයයි ඔයගලන්ගේ dogecoin address එක dogecoin address එකක් ඔයගලන්ට ගන්න පුළුවන්. ඔයගලන්ගේ earbot address එකෙන් earbot එකේ තියෙන dogecoin address එක අරගෙන මෙතනට දෙන්න පුළුවන්. ඉතින් මෙතන start mining කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ගේ mining එක ස්ටාර්ට් වුණා. මේ කියන්නේ මයින් කරන්න පටන් ගන්නවා. ඉතින් ඔයගලන්ට මේක එහෙම තමයි මෙතන මේ sign up එක වෙන්නේ. මම මේකේ මේ sign up එකට මේ site එකේ link එකක් මම ඔයගලන්ට දාන්නම්. ඒ හරහා log වෙන්න. එතකොට ඔයගලන්ට ඒකට මේ sign up page එකට එනවා. ඊට පස්සේ අදාළ details දීලා වෙලා මේ details කිව්වට මේකේ තියෙන මේ dogecoin address එක විතරයි ඔයගලන්ට දෙන්න තියෙන්නේ. ඒ address එක දීලා මේ sign up වෙන්න. ඉතින් මම කියන්නේ නම් මේක ඔයගලන්ට මේ ඉන්වෙස්ට් කරලා මේක දැනට මයින් කරන්න පටන් ගන්න එපා. නිකන් රෙජිස්ටර් වෙලා මේකේ මයිනින් එකක් දාලා තියන්න. මම දැන් මේකේ ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා තියෙනවා. ඒ කරලවිල්ල මම බලමු මේකේ මේගොල්ලෝ විත්ඩ්‍රෝ කරන්න දෙනවද කියලා. මේකේ dogecoin 50ක් තමයි අඩුම ගාණ විත්ඩ්‍රෝ කරන්න දෙන. ඉතින් බලමු මේක ඉක්මනට මට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් වුණොත් මම ඔයගලන්ට විත්ඩ්‍රෝ කරන වීඩියෝ එකක් දාන්නම්. එතකොට ඔයගලන්ටත් කැමති නම් ඔයගොල්ලෝ මේකේ ඉන්වෙස්ට් කරලා පුළුවන් තරම් මේකෙන් dogecoin ලබා ගන්න බලන්න. ඉතින් මම ඔයගලන්ට පෙන්නන දැන් මගේ account එක මෙතනට ගිහිල්ලා මේ තියෙන මගේ account එක මේ account එකේ මේ home page එකට ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන වගේ mining page එක. ඔයගොල්ලෝ පේනද මේකේ ඉතාමත් ඉක්මනින් මේක මයින් වෙනවා. මෙතන ඔයගලන්ට පේනවා ඇති මගේ mining project එක තියෙන්නේ. මෙන්න මේ විදිහට projects වගේක් තියෙනවා. මෙන්න මෙතන තියෙන මේ buy for 300 doge කියන එක තමයි මිලදී ගත්තා. මම මේකට අර coin pot එකෙන් මම එකව කරපු dogecoin එකක් earbot එකට transfer කරලා තිබ්බයි. transfer කරපු එක මම මෙතනට ආයි transfer කරලා තමයි මේක මම මෙතන මේ මයින් කරන්න මේක ගත්තේ. දැන් ඔයගොල්ලෝ පේනවාද මෙතන මේ start එකේ මම free version එක අරගෙන ඉවරලා මෙතන active වෙලා තියෙනවා. ඊළඟට මම dogeminer කියන එක version 1 කියන එක තමයි මේ තියෙන. මේ version 1 එක තමයි මම අරන් තියෙන්නේ. මට DHs හම්බෙලා තියෙන 598ක්. ඒ කියන්නේ මම මෙතන dogecoin හරියටම 300ක් තමයි transfer කරේ. එතකොට එතන transaction fee එකක් අඩු වෙලා තමයි මෙතන මේ 598ක් වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ මෙතන transfer එකක් දානවා නම් dogecoin හරියටම 300යි දශම එකක්. ඒ කියන්නේ 300.1ක් තමයි
ඔයගොල්ලෝ මෙතන ට්‍රාන්සැක්ෂන් එකට දාන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මේ ට්‍රාන්සැක්ෂන් එකේ සමහර 300යි 301.1ක් තමයි ට්‍රාන්සැක්ෂන් එක දාන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට මේක හරියටම 600 DHs ප්‍රමාණයක් මෙතනට හම්බ වෙයි. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මෙතන කොහොමද මේක මිලදී ගන්න කියලා. මේ buy for 300 හරි මේ ඔයගොල්ලන්ට මේ කැමති එකක් මෙතන මිලදී ගන්න පුළුවන්. මම මෙතනින් ගිහලා පෙන්නන කොහොමද කරේ කියන්න. මෙතනදී ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම page එකක් එයි. මෙතන මේ ඔයගොල්ලන්ට මේ මෙන්න dogecoin address එකක් ඔයගොල්ලන්ට තියෙනවා. ඔයගොල්ලන් මේක තව account එකක තියලා තියෙන dogecoin ටිකක් මෙතන transfer කරනවා නම් මෙන්න මේ address එක copy paste කරගෙන ඒ transfer කරන තැනට ගිහිල්ලා එතන ඒක paste කරලා වෙලා එතනින් තමයි withdraw කරන්න ඕනේ. එතකොට මේ 300 dogecoin ඔයගොල්ලන් මෙතන transfer කරගන්න මම අර කිව්වාගේ 300 දානවා නම් ඔයගොල්ලන් 301.1ක් මෙතන amount එක ඇටියට දෙන්න ඕනේ. එතකොට තමයි හරියටම 300ක් මෙතනට transaction එක වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ මෙතන මයින් කරපු dogecoin 300ක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ මයින් කරපු dogecoin 300 මෙතන transfer කරලා ඉවරලා ඔයගොල්ලන්ට මේක ලබා ගන්නත්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මෙතන මයින් කරපු එකේ balance එකෙන් මේ මෙතනට invest කරලා ඉවරලන්න පුළුවන් මේ dogeminer version 1.0 කියන එක ගන්න. ඉතින් එහෙම තමයි මේ transaction එකක් වෙන්නේ. මේක විනාඩි 10ක් 5ක් 15ක් ඇතුළත මේ transaction එක ඔයගොල්ලන්ගේ account එකට එනවා. තවත් ඉක්මනින් මේ transaction සිද්ධ වෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට කියලා දෙන්න තියෙන්නේ මෙතන faucet එකක් තියෙනවා. faucet එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මේ වෙලාවට ඔයගොල්ලන්ට පැයෙන් පැයට වගේ මෙතන faucet එකකින් ඔයගොල්ලන්ට මේ dogecoin ලබා ගන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලෝ ඒ සැරින් සැරේට ඇවිල්ලා මෙතනින් කරලා මෙතනින් coins ලබා ගන්න. මෙතන මම මේ captcha එක fill කරනවා. fill කරලා ඉවරලා ඊළඟ මෙතන මේ roll කියන බටන් එක ක්ලික් කරනවා. මෙතන ඔයගලන්ට පේනවා 0.05ක්. ඒ කියන්නේ මගේ මෙතන 4428ක තමයි නම්බරය තමයි එලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මෙතන මට මේ 0.05ක් තමයි මෙතනට ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් එහෙම තමයි මේ සයිට් එකේ වැඩ කරන්නේ. ඉතින් මම කියන්නේ ඔයගලන්ට ආයි සැරින් සැරේට කියන්නේ මේක මම කියන ඉඳ ඔයගොල්ලෝ ඉන්වෙස්ට් කරන්න එපා. ඔයගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලන්න. ඔයගොල්ලෝ කැමති නම් ඉන්වෙස්ට් කරන්න. ඊට අමතරව මම දැන් මේ ඉන්වෙස්ට් කරලා තියෙන නිසා මම ඔයගොල්ලන්ට කියන්නම් මේකේ මේකෙන් බැලලා මම මේක withdraw කරොත් මම ඔයගොල්ලන්ට withdraw කරන වීඩියෝ එකක් එක්කම ඔයගොල්ලන්ට කියන්නම් මේක withdraw කරන්න පුළුවන් කියලා. එහෙම වුණොත් ඔයගොල්ලෝ කැමති නම් ඔයගොල්ලන් ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට මේකේ ඉන්වෙස්ට් කරලා withdraw කරන්න. එහෙම තමයි මේ සයිට් එකේ දැනට වැඩ කරන්නේ. ඉතින් මම මේකේ මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් මේ සයිට් එක ගැන ඔයගලන්ට කමෙන්ට් එකක් කරා මගෙන් අහන්න පුළුවන්. මම ඉක්මනින්ම ඔයගලන්ට රිප්ලයි එකක් දෙන්නම්. ඊට අමතරව මගේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න. ඊට අමතරව මගේ channel එක subscribe කරන්න. මම ඉතින් මේ වීඩියෝ එකේ තවත් අප්ඩේට් එකක් එක ඔයගලන් ආයෙ හම්බ වෙනකම් ඔය සියලු දෙනාටම